මේ ගිටාර එක කීයක් වටිනවද? අද පොඩ්ඩක් වෙනස් විදිහේ වීඩියෝ එකක් ඕගොල්ලන්ට අරන් ආවේ. අපේ අදහස් එක්ක ඕගොල්ලන්ගේ අදහස් හුවමාරු කරගන්න. මේක අපිට විදේශයේ පාවිච්චි කරලා ආපු ගිටාර එකක්. ක්ලාසික් ගිටාර එකක් 39. මේකේ කන්ඩිෂන් නම් 90ක් විතර වගේ තියෙනවා. 90ක් 80ක් විතර වගේ තියෙනවා කන්ඩිෂන් එක. මේකේ ඇතුලේ සඳහන් කරලා තියෙනවා ස්පැනිෂ් කියලා. මම මේකේ ඇතුලේ ෆොටෝ එකකුත් ඔයගොල්ලන්ට ඩිස්ප්ලේ වෙන්න දාන්නම්. අපි බලමු මේකේ ටෝන් එක කොහොමද කියලා. පොඩ්ඩක් පිච් එකක් භාවිතා කරලා බලමු මේක ටෝන් එක මොන වගේද කියලා. තමයි ගිටාර එකේ තත්ත්වය. ඉතින් ඕගොල්ලෝ හිතන විදිහට මේකේ වටිනකම කීයක් විතර වෙනව ඇතිද? ඉතින් මේ වගේ ජපන් යූස් කරපු සහ බ්‍රෑන්ඩ් නිව් ගිටාර් ඕගොල්ලන්ට සෙලිබ්‍රේට් මියුසික් හවුස් එකේ මිලදී ගන්නත් පුළුවන්. ඉතින් ඕගොල්ලෝගේ අදහස් අපට කමෙන්ට් කරන්න. ඒ වගේම පහත තියෙන ලින්ක් එකෙන් ගිහලා අපේ WhatsApp group එකට එකතු වෙන්නත් පුළුවන්. එහෙනම් ඔයාලගේ අදහස අපට කමෙන්ට් කරගෙන යමු.